Enjoy 1% merchant commission when you accept Lanka Pay cards. Contact these banks today. අද දිනේ දුම්රිය ධාවනය විශේෂයෙන්ම කාර්යාල දුම්රිය කිහිපයක් කරනකොට අනිත් සියල්ලම ධාවනය කරනු ලැබුවා. අද දින හවස්වරුවෙත් සියලුම කාර්යාල දුම්රිය අපි ධාවනය කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම රජය විසින් ඇඳිරි නීතිය පනවන වෙලාව 90 රාත්‍රී ධාවනය කරන දුම්රියන් පිළිබඳව අපිට තීරණයක් ගන්න සිද්ධ වෙනවා. විශේෂයෙන්ම ඊයේත් රාත්‍රී 8ට තිබිලා එකපාරටම රාත්‍රී 11 කරා. ඒ අනුවත් අපි කාර්ය මණ්ඩලයේ හොයාගෙන රාත්‍රී දුම්රිය කීපයක් ධාවනය කිරීමට කටයුතු කළා රාත්‍රී 8න් පසුවත්. අද දිනෙත් ඒ විදිය රාත්‍රී 11 කියලා අනුමාන කරගෙන දුම්රිය ධාවනය කිරීමට කටයුතු සැලසුම් කරනවා. විශේෂයෙන්ම අපි රාත්‍රී ටැපල් දුම්රියන් ඇඳිරි නීතිය පැනවීමත් සමග අවලංගු කිරීමට සිදු වෙනවා. ඒ අනුව රාත්‍රී ටැපල් දුම්රියන් ධාවනය වීමක් සිදු වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මඩකලපුව බලා ධාවනය එන පුලසිති ශීඝ්‍රගාමි දුම්රියත් අපිට ධාවනය කරන්න වෙන්නේ නැහැ ඇඳිරි නීතිය පැනවුවොත්. අනිත් සියලුම දුම්රියන් අද හවස් වරුවේ අපි ධාවනය කිරීමට බලාපොරොත්තු වෙනවා.